Hello guys, welcome to the English for us. අදත් අපි අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් මේක parts of speech ගොඩක් වැදගත් පාඩමක්. ඉතින් අපිට ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන නම් ඇත්තටම අපි මේ parts of speech කියන ටික දැනගෙන ඉන්න ඕනේ. එතනදී parts of speech 8ක් තියෙනවා contents. ඉතින් මම one by one මේකට පාඩමක් ගන්න කෙනල්ලා අපි මේ ගැන කතා කරමු. ඉතින් අදට මම මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට කියන්න යන්නේ මොනවද මේ parts of speech කියන එක. ඉතින් වැඩි කතාවක් නැතුව අපි යන් වීඩියෝ එකට. පළවෙනි එක noun. ඒ කියන්නේ නාම පදයක්. ඉතින් අපි දන්නවා අපිට ඇත්තටම මොකක් හරි දෙයක් ගැන noun එකක් තියෙනවනේ. කියන්නේ noun ගැන අපි දැනගෙන ඉන්න ඕනේ. කියන්නේ නාම පද ගැන. ඉතින් name of a person, place or thing. ඉතින් අපි දන්නවා කවුරු කෙනෙක් හරි තැනක් හරි දෙයක් හරි තමයි මේ noun එක කියන්නේ නාම පදයක් කියන්නේ. ඉතින් ඒක තමයි පළවෙනි එක. බලමු දෙවෙනි එක. pronoun කියන ඉතින් මේකත් noun pronoun දෙකම එකම වගේ. ඉතින් pronoun is used in place of a noun. ඉතින් noun එකක් වෙනුවට use කරන එකක් තමයි මේ pronoun කියන්නේ. ඊළඟ එකක් බලමු adjective. ඒ කියන්නේ විශේෂණ පදයක්. adjective is describe or modifies a noun. කියන්නේ නාම පදයකට මේ adjective කියන එකක් දැම්මම ඒ කියන්නේ අපි car කියන එක ගත්තොත් එහෙම අපි දන්නවා car එකක්. ඉතින් big car කියන්නේ big car කියලා දැම්මම අපි දන්නවා ඒක ලොකු car එකක් වෙනවා. ඉතින් කලින් noun එක තමයි car. නමුත් අපි big කියන වචනේ දැම්මම big car නේ කියන්නේ ලොකු car එකක් කියලා තමයි හංගවන්නේ. ඉතින් ඒ car කියන නාම පදය describe වෙනවා සහ modify වෙනවා මේ adjective එකක් දැම්මම. ඉතින් big කියන එක තමයි adjective එක. ඊළඟට තියෙනවා verb කියන්නේ verb shows an action. ඒ කියන්නේ ක්‍රියාපදයක්. adverb modifies a verb, an adjective or an adverb. adverb කියන එකකින් අර ඉස්සෙල්ලා අපි noun එකට adjective එක එනවා වගේ verb එකක් සහ තවත් adjective එකක් සහ තවත් adverb එකක් modify වෙනවා කියලා කියන්නේ මේ adverb එකකින් මම ඔයගොල්ලන්ට කිව්වා වගේ මම one by one මේවට පාඩමක් ගන්න කරනවා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට හරිම idea එකක් ගන්න පුළුවන් මේක මොකද්ද කියලා. ඉතින් අපි බලමු ඊළඟ එක preposition. Shows relation between noun and pronoun to another word. මෙතනදි කියන්නේ relationship එකක්. ඒ කියන්නේ සම්බන්ධයක් between noun and pronoun. noun එකක් නාම පදයක් සහ pronoun එකක් අතර තියෙන සම්බන්ධය තව word එකක් එක්ක තවත් වචනයකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා තමයි මේ preposition එකේ කියන්නේ. ඉතින් conjunction. මෙතනදි කියන්නේ හවුලක් ගැන. joins two words and show how they are connected. වචන දෙකක් එකට සම්බන්ධ වෙන සැටි සහ ඒගොල්ලෝ කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක තමයි මෙතනදි කියන්නේ. ඊට පස්සේ interjection අන්තිම එක. a word that express strong emotion. ඒ කියන්නේ අපිට ඇතිවන ලොකු හැඟීමක් කියන එක පාට අපි අර පුදුමය හංගවනවා වගේ කියනකොට කාලා කියනකොට අන්න ඒ වගේ එකක් තමයි මේ interjection කියන්නේ. ඉතින් අපි ඉංග්‍රීසි ඉගෙන ගද්දී අපිට මේ හැම දෙයක් ගැනම හොඳ මৌলিক අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් මේ හැම දෙයක්ම එකතු වුණාම තමයි අපිට meaningful sentence එකක් කියන්නේ අරුත්බර වාක්‍යයක් හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම වෙන්න ඕනේ අපි කතා කරනවා නම්. ඉතින් අපි පාඩමෙන් පාඩමට මේ ගැන කතා කරමු ඉස්සරහට. ඉතින් මේ වීඩියෝ එකේදී මම මෙච්චරයි කතා කරන්නේ. මම ඉක්මනටම noun එක ගැන වීඩියෝ එක අරගෙන එන්නම්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් මොනවද දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අපි පාඩමෙන් පාඩමට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ගැන කතා කරමු. ඉතින් දැන්ට මේ පාඩම ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකකින් මට හම්බෙන්න.